ආයුබෝවන් හැමෝටම. අද අපි අරන් එන්නේ රීස්ටොක් වෙච්ච අයිටම් කිහිපයක් සම්බන්ධ වීඩියෝ එකක්. ඉතින් අපි බලමු පළවෙනි අයිටම් එක. මේකට අපි කියන්නේ මන්න පිහි කියලා. ඉතින් මේක මේ වගේ ලී වලින් මිටක් එනවා මේකේ. ඒ වගේම මේකේ හොඳ බරක් තියෙනවා. මේක සම්පූර්ණ මේ තලය හදලා තියෙන්නේ 100%ක්ම ස්ටේන්ලස් ස්ටීල්, ඒ කියන්නේ මල නොබැඳෙන වාණේ වලින් තමයි මේක හදලා තියෙන්නේ. මේකේ ඕදිරිස් බැජ් එක එනවා. ඒ වගේම මේකේ බැලුවොත් පේනවා ස්ටේන්ලස් කියලා දාලා තියෙන මේ ගහලා තියෙනවා මේකේ. මේක ඇත්තටම හොඳ බරක් තියෙනවා. මේක දැන් සාමාන්‍යයෙන් ගෙදරක පාවිච්චියේදී මේක පොල් බිඳින්න වුණත් ඇත්තටම ගන්න පුළුවන්. මේකේ ඒ වගේ මේ කල් පැවැත්ම ශක්තිය සම්බන්ධයෙන් කිසිම ගැටලුවක් ඇති කරගන්න අවශ්‍යතාවයක් නෑ. Cash on delivery available. ඊළඟට අපි ඊළඟ අයිටම් එකට යමු. ඊළඟ අයිටම් එක විදිහට අපේ තියෙනවා මේ තියෙන හිරමන රේන්ජ් එකටම යූස් කරන ප්ලාස්ටික් කප් එක තියෙනවා රීස්ටොක් වෙලා. ඒකත් ඔයගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ වගේම අපේ හිරමන රේන්ජ් එකේ ස්පෙයා පාර්ට්ස් ගත්තම ඒකේ ගොඩක් වැදගත් අයිටම් එකක් තමයි මේ ස්ටේන්ලස් ස්ටීල් බ්ලේඩ් එක. ඒකත් ඔයගොල්ලන්ට අවශ්‍ය විදියට ඕඩර් කරලා මිලදී ගන්න පුළුවන්.